හරි යාළුලා ඔක්කොම ආයුබෝවන් කියලා පිළිගන්නවා යාළු. උඹලා සීන් එකේ ඉන්නවා නම් දන්නවා ඇති මේ මොනවද කියලා. මේ ඇවිල්ලා කොල්ලා මෝටර්. හරිද? මේ දැන් අපි මෙතන තියෙන එක ගත්තොත් එහෙම මේ දෙන්නේ සර්වෝ මෝටරය. දැන් සර්වෝ මෝටරය ගත්තාම ඉතින් ආයේ ඕකෙන් ඔක්කොම වැඩ ටික කරේ. ඉතින් මේකේ පින් තුනක් තියෙනවා. දැන් ඔයක සුව මෝටරේ. මෙතන ගත්තාම කොල්ලා මෙතන තියෙනවා ස්ටෙපර් මෝටරයක් තියෙනවා. ඉතින් මේකෙන් ඔක්කොම ගේන් ටික ගියයි අපි ගන්න ගේන් ටික. එතකොට බලුවාම දැන් තව තියෙනවා අපිට තියෙනවා මේ ෆෑන් මෝටරයක් තියෙනවා. දැන් මේව නම් කොල්ලා දින බල දන්නවා ඇති ඔය මේ කම්පියුටර් ඇරියාම ඇතුලේ තියෙනවා. ඉතින් ඒක තියෙනවා මේ තියෙන පොඩි මෝටරය. මේ ඉතින් බල තට්ටක් ගහලා අර පොඩි කාලේ පෙයින් පදින්න යාන් ඒක තමයි මේ තියෙන්නේ. එතකොට තව තියෙනවා මේ තියෙන ජියර් මෝටරය. ජියර් මෝටරය ගත්තාම කොල්ලා ඉතින් අරකම තමයි. හරිද? අරකම තමයි වැඩේ ජියර් බොක්ස් එකක් තියෙනවා බලන් අරකම තමයි. දෙකම එකයි. එතකොට දැන් අපි අද බලමු මේක තමයි අද කරන්න ඉන්නේ. එතකොට දැන් අපි ගත්තොත් කොල්ල දැන් මේ සර්වෝ මෝටරයක් ගත්තොත් එහෙනම් දැන් ඕකේ අපිට ඕකේ වැඩ කරන්න බෑනේ. අද මගාව බඩු නැහැ. අපි පස්සේ දවසක ඒක බලමු. ඊට පස්සේ දැන් ගත්තාම අපි ස්ටෙපර් මෝටරයක් ගත්තොත් ස්ටෙපර් මෝටරයක් දැන් මෙතන වැඩ කරන්නත් මේ එච්චර මගේ ගාව බඩු නැහැ. ඒක ඉතින් හොයලා බලලා කරන්න ඕනේ. ඉතින් ෆෑන් මෝටරේ ඉතින් බලන්න මේ අලුතෙන් ඔන් කරලා වෙන්නන්න ඕනේ නැහනේ. බලලා දන්නවනේ ඉතින් ලැප් එක ඇරියාම ඉතින් ඔයක තියෙනවානේ. ඔයක ඇතුලේ. ඉතින් බං එතකොට මේ පොඩි මෝටරේ ඉතින් බලලා දන්නවනේ පොඩි කාලේ ඉඳලා මේ වැඩ කරලා බලලා ඉතින් පොඩි මෝටරේ ගැන දන්නවනේ. අපි අද ජියර් මෝටරේ බලන. ඉතින් ජියර් මෝටරේ සාමාන්‍ය ඉතින් කොල්ලෙක් ගාව නෑනේ. සීන් එකේ ඉන්න උන් ගාව නම් තියෙනවා ඇති. ඉතින් මේ පුල්ලු ගාව නෑනේ මචං. ඒක නිසා දැන් අපි මේකට වයර් දෙකක් ඕනේ. වයර් දෙකක් ඕනේ. මේ කූරු දෙකක් ඕනේ. මේකට ගහලා මේ බලන්න. එතකොට දැන් අපි මුලම කූරා මේක කූරක් අමුණ ගමු. මොකද මචං මාගේ ගාව අර මේව නෑ. මේකට ගහන්නේ අර කෑල්ල ඉතින් කූරා අමුණලා අපි දැන් මේ කොන තියා ගන්නවා. ඊට පස්සේ මේ අනික් එකක් කූරත් ඇමුණන්න තමයි මේ හදන්නේ. ඒකත් දැමිනියා. ඊට පස්සේ ඔය දැන් අපි මෙහෙම එක තදට අමුණ ගන්න ඕන. දැන් ඔක අරගෙන මේක ගහන්න ඕන. හරි. දැන් ගහලා ඉවරලා ඊට පස්සේ අනික් කොනක් ගත්තා. අනික් කොනත් අරගෙන ඔන්න බලලා දැන් ඔකට ගහගත්තා. දැන් හරි. දැන් මචං ඉතින් අනික් මේ කොන අරගත්තා. මෙතනින් ඔක කොන ඒකට ඇමිනන්න දෙන්නේ. ඕන් දැන් ඇමින ගත්තා හැන් පස්සේ මේ අනික් කොනත් අරගෙන ඒකත් අරගෙන මෙහෙම ඔහොම කරලා අමුණ ගන්නවා. දැන් තදට අමුණ ගත්තා. හරි. දැන් මචං ගන්න වැඩ බඩු වැඩ. බඩු ඉතින් සුපිරියට වැඩ. බල. නියමයට කොල්ල දැන් මේම සෙටප් එක දැන් මම පෙන්වන්න බැරුව ගියා මචං. සෙටප් එක දැන් මේක බඩු වැඩ කළාට බලලා දන්නේ නැහැනේ මොකෙන්ද වැඩ ගන්නේ. මම දැන් මේක ලයින් දෙකක් ඕගන් හදලා මේ කූරු දෙක මේකට ගහලා දැන් ඊට පස්සේ ලයින් එක යනවා මෙතනින් ගිහිල්ලා මේ පවර් සප්ලයි එකට ලයින් එක දෙනවා. ඉතින් ඕක දැන් බලලා නැති ඉතින් ඕක අමාරුනේ බං සාමාන්‍ය කොල්ලෙත් ඔය වැඩේ කරන්න. ඉතින් මේ දැන් මේ පවර් සප්ලයි එක උණක් ගත්තාම ඉතින් මේ දැන් ඔය මේ වෝල්ට් 5යි ග්‍රවුන්ඩ් එකයි තමයි තියෙන්නේ. ඒ දෙක තියෙනවා. ඉතින් මේ දැන් ඔය අර ලොකු කෑල්ල නැහැනේ. දැන් අපි අලුතෙන් කරලා බලමු මචං මෙහෙම. දැන් මේක අරගෙන මම දැන් අරක අයින් කළා. දැන් අපි මේකයි අරගෙන තමයි දැන් වැඩේ කරන්න හදන්නේ. දැන් ඒක ගහන්න මචං දැන් මේක මේ කූර මේ කොනට ගහගත්තා. අනිත් කූර ගහගත්තා අනිත් කොනට. දැන් මෝටරේ මේ පැත්ත ගහගත්තා. ඊට පස්සේ අපි දැන් මේ අනිත් පැත්තට පවර් සප්ලයි එක දෙන්න තමයි තියෙන්නේ. පවර් සප්ලයි එක දෙන්න අපි මුලින්ම පවර් සප්ලයි එකේ මේ කූරට අමුණ ගන්න ඕනේ. මොකද මේ ඊට පස්සේ අනිත් එකත් අරගෙන අනිත් කූරත් අරගෙන මේට ගහලා තද කරලා හරි. දැන් අනිත් කෝණ අරගෙන මේකට අමුණෙන්න ඕනේ. අවුන් අමුණුවා. හරිනේ. හරිනේ දැන් අමුණුවා. දැන් ඕන කරලා බලහන්කෝ දැන් වැඩ නැද්ද කියලා. දැන් කොල්ල මේ දැන් සීන් එක මේක ඒ වැඩේ හරියන්නේ නැහැ කොල්ල. මේ දැන් මේ ආරබම් මේ විදිහට කළා. මේ විදිහට කරාම ලේසි. අර කෑලි ඕනේ නැහැ නම් මනම් කෑලි ඕනේ නැහැ. මෙහෙම කරාම වැඩි ලේසි.